පොඩ්ඩක් බලාගෙන ඉඳපන් බං ඒකෙ දිහා. එතකොටනේ බයකට උනත් තේරෙන්නේ උඹ ඒකිට කැමතියි කියලා. එකපාරට බලන්න බෑ ඕයි. ලැජ්ජයිනේ. ආ ලොකුම ප්‍රශ්නේ ලැජ්ජාව. ලැජ්ජ වෙලා පුළුවන් ද බං කෑලි ටෝක් කරන්න? පොඩ්ඩක් ගැම්මට ඉඳහන්කෝ. මේ ඒකේ ලොකු සීන් එහෙම දාගෙන යනවා නම් උඹ ගණන් ගන්න එපා ඈ. උඹ ගේමෙම ඉඳහන් මචං. ෂේප් එකේ එකේ Instagram එක හරි Facebook එක හරි හොයාගන්න බලන්න. ඒ මට තව උපදෙස් ටිකක් දියන් බං. මට මේ කෙල්ලව කොහොම හරි දාගන්න ඕනේ. මචං මේ කෑල්ලක් ටෝක් කරද්දි මතක තියාගත්තු වැදගත්ම දෙයක්. උඹ ඕක කරන ගමන් තව එකක් ෂේප් එකේ හිමීට කරන් බලයන්. මචං බෑකප් එකට එකක් තියෙන එක වටිනවා ඈ. ඊ උඹට මාර එක්ස්පීරියන්ස් එකක් නේ බං තියෙන්නේ. අනිවා උඹට කෑලි දෙක තුනක් නම් ඇති. මට කෙල්ලෙක් නෑ. මොකද? මට කෙල්ලෙක් නෑ. දැන් තොට කෙල්ලෙක්වත් නැතුවද තෝ මට කෙල්ලෙක් දාගන්න උපදෙස් දෙන්නේ? හරි දැන් මට මේක කියා. තොට කෙල්ලෝ කීයක් ඉඳලා තියෙද? මට ජීවිතේට කෙල්ලෙක් ඉඳලා නෑ බං. කනවා තෝ. මටත් ආසයි බං කෙල්ලෙක් එක්ක යාළු වෙලා බලන්න.